මේ පහත සඳහන් නම් අතරින් ඔබ හිතන විදියට වඩාත් දක්ෂ ඩ්‍රම්ස් වාදකයා කවුරුන්ද? අම්මෝ මේ ඒ 1 පාස් බැරිද නෑනේ? 1 ශමිල සිරිවර්ධන ඩැඩි සංගීත කණ්ඩායම. 2 කෞෂන් විජේසූරිය වායු සංගීත කණ්ඩායම. 3 සුභාෂ් මේරියන්ස් වාදක කණ්ඩායම. ඒ බෑන්ඩ් ප්‍රශ්න වලට පාස් කරන්න බෑනේ. වාද මේරියන්ස් කණ්ඩායමේ සුභාෂ්, කෞෂාන්, ශමිල. මෙහෙමයි ඉතින් මම කියන්නේ මම දැන් මම ගැහුවනේ වායෝ එකේ. ඉතින් ඒක නිසා මම හුඟක් ඇතුළාන්තයක් දන්නවනේ ඉතින් ඒක නිසා මම කෞෂාන් කියලා කියන්න. අනිත් දෙන්නට මම ආදරෙයි. අවුට් වෙන්නේ නැතුව කෞෂාන් කියලා කියනවා. කෞෂාන් විජේසූරිය කියලා මං කියන්න. මෙහෙමයි ඉතින් ඒක තේරුම්. ඒක.